මගේ ඇතේ තියෙන මේ Galaxy A34 device එක release වෙලා දැන් මාස 4ක වගේ කාලයක් වෙනවා. හැබැයි තාමත් මේ device එක ගැන full review එකක් සිංහලෙන් YouTube එකේදී අපිට හොයාගන්න නැහැ. අපි දන්නවා Samsung smartphone එකක් කියන්නේ ගාන පොඩ්ඩක් වැඩි වුණත් quality hardwares එක හොඳ durability එකක් guarantee කරන්න පුළුවන් product එකක් වගේම clean experience එකක් ගන්න පුළුවන් හොඳ software එකක් අපිට offer කරන device එකක් කියලා. ඉතින් ඒ අතරනොත් මේ Galaxy A34 device එක විශේෂයි. මොකද මේකට තියෙන්නේ 6 nanometer fabrication process එකකින් හදපු 5G SoC එකක්. ඒ වගේම 120Hz refresh rate එකක් තියෙන super AMOLED display එකක්. latestම Android version එක. තව හොඳ camera setup එකක්. average charging speed එකක් එක්ක powerful battery එකක් වගේම මේ smartphone එකේ තියෙන්නේ flagship device එකකට සමාන design එකක්. ඉතින් ඔයා මේ device එක use කරද්දී ඔයා අතේ තියෙන්නේ Galaxy S23 Plus smartphone එකක්ද කියලා කවුරු හරි වගෙන් අහුවොත් පුදුම වෙන්න නම් එපා. මොකද මේකේ design එක look එකෙන් වගේම size එකනොත් ඒකට ගොඩක්ම සමාන නිසා. ඉතින් එහෙමනම් අද iLanka එක අපි බලාගමු Galaxy A34 device එකේ hands on experience එක. iLanka. Spark the explorer inside you. මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එකත් දැන්ට ෆ්ලැග්ෂිප් ඩිවයිසස් වල එන බොක්ස් එකකට සමාන විදිහට පොඩ්ඩක් පොඩි බොක්ස් එකක් විදිහට තමයි එන්නේ. ඒ කියන්නේ මේකත් එක්ක අපිට charge එකක් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ෆෝන් එක එතකොට Type C to Type C cable එක වගේම SIM ejector tool එක විතරක් මේකේ අපිට useful gadgets විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකත් එක්ක ඇවිල්ලා තියෙන්නේ Type C to Type C cable එකක් නිසා ඔයාට පරණ Type A to Type C charge එකක් තියෙනවා නම් මේ cable එකත් එක්ක ඒක use කරන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට Type A to Type C cable එකක් නැත්නම් එක්කෝ ඔයාට අලුතෙන්ම charge එකක් ගන්න වෙනවා නැත්නම් Type A to Type C cable එකක් සල්ලි දීලා ගන්න වෙනවා. ඒ කියන්නේ මේ charge එකේ price එක නැත්නම් cable එකේ price එක මේ phone එකේ price එකට add වෙනවා කියන එක. අපි design එක පැත්තට හැරුණොත් බලා ගන්න පුළුවන් අර කලිනුත් කිව්වා වගේ මේක Galaxy S23 Plus device එකට ගොඩක්ම සමානයි කියලා. හැබැයි පොඩ්ඩක් හොඳට බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ device එකේ back එක හදලා තියෙන්නේ Samsung ලා Glastick කියලා කියන හැබැයි plastic වලින් හදපු material එකකින් කියලා. තව මේකේ display එකේ තියෙන infinite U cutout එක වගේම thick border එකත් පොඩ්ඩක් outdated design එකක්. හැබැයි පේන විදිහට ඒක තමයි මේ Galaxy A54 එකත් එක්ක මේ Galaxy A34 device එක වෙන් කරන boundary line එක. ඒ කියන්නේ කෙලින්ම කිව්වොත් Samsung ලා කියන්නේ ඔයාට පොඩ්ඩක් updated design එකකට යන්න ඕන නම් තව ගාණක් වැඩියෙන් දීලා Galaxy A54 device එකකට යන්න කියන එක. ඊට අමතරව මේ ස්මාර්ට්ෆෝන් එකේ 3.5mm port එක අයින් කරලා තියෙනවා වගේම තව මේ හැම දෙයක් එක්කම මේකට IP67 dust and water resistant facility එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ මේක ඔයාට වැස්සකදී වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන් device එකක්. ඒ වගේම සාමාන්‍යයෙන් හොඳ quality sound එකක් තියෙන stereo speaker එකක් තියෙන එකත් මේ device එකේ තියෙන plus point එකක්. Samsung සාමාන්‍යයෙන් එයාලගේ flagship smartphones වලදී වගේම ගොඩක් මේ A series එකේ smartphones එකත් වරද්දන්නේ නැතුව දෙන දෙයක් තමයි එයාලගේ ගොඩක් advanced වගේම clean display experience එක. ඉතින් මේකට ඇවිල්ලා තියෙන්නේ අඟල් 6.6ක super AMOLED display එකක්. මේක 120Hz refresh rate එකකට support කරන නිසා fluid display experience එකක් හොයන day to day වැඩ කරන කෙනෙක්ට වගේම average gamer කෙනෙක්ට වුණත් මේ display එකෙන් හොඳ experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ display එක 1000 nits වෙනකන් support කරන නිසා හොඳට ඉර එළිය තියෙන වෙලාවක උනත් use කරන එක ලොකු ප්‍රශ්නයක් නෑ නෙවෙයි. ඉතින් overall බැලුවම හැම Samsung display එකකදී වගේම මේකෙදි හොඳ color accuracy එකක් තියෙන vibrant colors බලා ගන්න පුළුවන්. තව මේකේ තියෙන in display fingerprint sensor එක place කරලා තියෙන්නේ මේ display එකට යටින්. මේ ෆෝන් එකට එන්නේ MediaTek ලගේ Dimensity 1080 කියන SoC එක. ඒ වගේම ඔයාලා දන්නවා Galaxy A54 device එකට එන්නේ Exynos ලගේ 1380 කියන SoC එක කියලා. මේ දෙකේ මේන්ම ඩිෆරන්ස් එක තමයි Exynos 1380 එක 5 nanometer processor එකකින් හදලා තියෙද්දි මේකේ තියෙන මේ MediaTek 1080 එක හදලා තියෙන්නේ 6 nanometer processor එකකින් කියන එක. ඒ වගේම Exynos 1380 එකේ තියෙන GPU එකේ performances numbers වලින් පොඩ්ඩක් වැඩි.
හැබැයි මගේ නම් එක්ස්පීරියන්ස් එක මේ දෙක එකම විදිහට perform කරනවා කියන එක. ඉතින් අර Galaxy A54 device එක ගත්තත් නැත්නම් මේ Galaxy A34 device එක ගත්තත් performances පැත්තෙන් same experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා සමහර අය අර Exynos processors වලට කැමති නැහැ කියලා. ඉතින් කොහොම හරි සාමාන්‍යයෙන් games play කරන කෙනෙක් උනත් මේ Galaxy A34 device එකෙන් ඔයාට හොඳ support එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 6 nanometer processor එකක් වගේම super AMOLED display එකක් තියෙන smartphone එකක් කියන්නේ ගොඩක් හොඳ battery life එකක් enjoy කරන්න පුළුවන් smartphone එකක්. ඒ වගේම ඒකට 5000 mAh battery එකකුත් එකතු වුණා කියලා කියන්නේ ඒ ගැන ඉතින් කතා කරන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකෙන් day to day වැඩ කරගන්න කෙනෙක්ට මේක ආසන්න විදිහට දවස් එකහමාරක් එහෙමත් නැත්නම් දෙකක් වගේ කිසිම ප්‍රශ්නයක් නැතුව තියාගන්න පුළුවන් වේවි. හැබැයි ඔයා ගේමින් වලටත් මේ ෆෝන් එක යූස් කරනවා නම් ඒ දවස් ගාන දවසකට වගේ අඩු වේවි. ඒ වගේම ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් Samsung ස්මාර්ට්ෆෝන්ස් වලට එන්නේ අනිත් Android ස්මාර්ට්ෆෝන්ස් වලට සාපේක්ෂව ගොඩක් අඩු charging speed එකක් කියලා. මොකද එයාලගේ Galaxy S23 ස්මාර්ට්ෆෝන් lineup එක ගත්තත් ඒ devices එකත් අපිට offer කරන්නේ 45 watt fast charging speed එකක් විතරයි. ඉතින් මේ Galaxy A34 device එකට දීලා තියෙන්නේ 25 watt fast charging speed එකක් විතරයි. තව මේ device එක wireless charging වලට support කරන්නේ නැහැ. කොහොම හරි මේ price range එකේ තියෙන අනිත් brands වල ගොඩක් smartphones මීට වඩා වැඩි charging speed එකක් offer කරන එක අනිවාර්යෙන් මේ Galaxy A34 එකට challenge එකක් වේවි. අපි දන්නවා Samsung devices වල තියෙන One UI කියලා කියන්නේ ගොඩක් polish වුණ Android experience එකක් ගන්න පුළුවන් UI එකක් කියලා. ඉතින් සමහර වෙලාවට මේක දැනට තියෙන හොඳම Android skin එක කියලා කිව්වත් කිසිම වැරද්දක් නැහැ. මොකද මම මේ ෆෝන් එක යූස් කරපු දවස් ටිකට වගේම Samsung smartphones යූස් කරපු පහුගිය කාලේ පුරාවටම මට මේකේ කියන්න තරම් කිසිම වැරද්දක් තිබුණේ නැහැ. ඒ වගේම මේකේ තියෙන්නේ Android 13 based One UI 5.1 වල full version එක නිසා ඔයාලට මේ Samsung Secure Folder වගේ මේ One UI full version එකට unique features use කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා මේ වෙද්දි Android updates එක දිගට වරද්දන්නේ නැතුව දෙන හොඳම smartphone brand එක මේ Samsung කියලා. ඉතින් මේ Galaxy A34 device එකට මෙයාලා Android 17 වෙනකම් major OS updates 4ක් එක්ක අවුරුදු 5ක් යනකම් security updates දෙන්නත් ලෑස්ති වෙලා ඉනවා. ඉතින් මේ කියන්නේ මේ device එක ඉක්මනට වයසට යන්නේ නැති device එකක්. මේ ෆෝන් එකේ තියෙන්නේ triple camera setup එකක්. ඒකේ main camera sensor එක විදිහට තියෙන්නේ OIS තියෙන 48 MP sensor එකක්. ඊට අමතරව 8 MP ultra wide sensor එකක් වගේම 5 MP macro camera sensor එකකුත් මේකේ තියෙනවා. තව මේකේ තියෙන selfie camera එක 32 megapixels. ඉතින් ඉස්සරහට අපි කතා කරන මේකේ release වෙලා තියෙන price එකත් එක්ක බලනකොට ගොඩක් හොඳ color accuracy එකක් තියෙන photos මේකේ main camera sensor එකෙන් බලා ගන්න පුළුවන්. Portrait photos වලදී මේකේ edge detection එක උනත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. හැබැයි low light conditions වලදී ගන්න photos වල පොඩ්ඩක් noisy ගතියක් වගේ තියෙනවා. ඒ වගේම මේ main camera sensor එකට අදාළව විතරක් night mode feature එකකුත් මේකේ තියෙනවා. ultra wide sensor එක වගේම macro camera sensor එකත් ගොඩක් හොඳ output එකක් දෙන්න try කරත් ඒක ගොඩක් සාර්ථක නැහැ කියලා තමයි මට හිතෙන්නේ. ඒක ඔයාලට මේ photos වලින්ම බලා ගන්න පුළුවන්. තව මේ phone එකේ main camera sensor එකෙන් වගේම selfie camera sensor එකෙනුත් 4K 30 fps වෙනකන් video shoot කරන්න පුළුවන් වුණත් ගොඩක් හොඳ stable output එකක් ගන්න නම් ඔයාට 180p වලට මාරු වෙන්න වෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙද්දී ගොඩක් අය කම්ප්ලේන් කරපු දෙයක් තමයි මේක රිලීස් වුණ ප්‍රයිස් එක මේ ඩිවයිස් එකේ ස්පෙක්ස් එක බලනකොට සාධාරණ නැහැ කියන එක. අතරම මේ ඩිවයිස් එක මීට මාස 2-3කට වගේ කලින් ගන්න තිබුණේ රුපියල් ලක්ෂයකට වඩා වැඩි ප්‍රයිස් ටැග් එකකට. හැබැයි දැන් වෙද්දී ඔයා හොඳට හොයලා බැලුවොත් මේකේ 8GB 128GB version එක රුපියල් 80000කට වගේ හොයාගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රයිස් එකත් එක්ක බලද්දී ඒක ගොඩක් සාධාරණ ගාණක් කියලා කියන්න පුළුවන්. මොකද අපි දන්නවා Samsung device වල තියෙන durability එක, එතකොට software updates වගේම ඒකෙන් ගන්න පුළුවන් experience එක ගොඩක් unique කියන එක. ඒ වගේම මේ තියෙන්නේ මෙයාගේ පුංචි මල්ලේ Galaxy A14 එක ගැන විස්තරය. ඒ වගේම මේ තියෙන්නේ එයාගේ ලොකු අයියා
Galaxy A34 එක ගැන විස්තරය. ඉතින් iLanka පැත්තේ අලුතෙන් ආව කෙනෙක් නම් අපිව subscribe කරලා bell notification එක on කරලා තියාගන්න.